hello good morning. ඉතින් ඔන්න අද උදේම අපි මේ පොඩි ගමනක් යන්න හිතාගෙන ඉන්නේ. කොහෙවත් ඇවිදින්න යන ගමනක් නෙමෙයි මේක. ඉතින් කලින් නැවේ ඉන්නද්දි හිතුව දෙයක් අද කරන්න යන්නේ මාස ගානකට පස්සේ. ඉතින් දැන් ටවුන් එකට යනවා. යාළුවෝ ටික එනවා කිව්වා වාහනෙන් මාව ගන්න මෙතෙන්ට. ඉතින් අපි ටවුන් එකට ගිහිල්ලා බලමු අද මොනවද අපි කරන්න යන්නේ කියලා. අපි උදේම ආවා. මොකද මේක කෝප් සිටි එක. බඩු වගේක් ගන්න. මේ ඉන්නේ දා අපි අර මේ මන්නකැති ඇල්ල ගියපු කට්ටිය. උඹට කට්ටිය හරි කැමති. කොල්ලද කෙල්ලද? පරිප්පු කිලෝ 1යි. ඒක ඇතුලේ. නෑ මේක නම් මදි නෝ. මදි 10 යාර ඔක්කොම අරගෙන 10 ටේලරේ තීරක කරවලේ. මම පොඩ්ඩක් මාස්ක් එක පෙන්නන්න. දැස්සේ කොහෙද මෙතන? අපේ මේ වෙන බැජ් එකක්. ටවුමා. කෑලි මෙරෙස් 250යි. අල කිලෝ 1යි. බී ලුණු කිලෝ 1යි. මේ මොනවද? FPT. හත්ති කොහෙද තියෙද්ද? නෑ මේ තියෙන්නේ අමුතු ඒකෝ. මෙහෙ තියෙන්නේ මේක. ඕනේ කිලෝ එකක්ම දෙනවා. සමන් ලොකු එකයි. ඔය කට දිනවල පොර. හරි මේකෙන් දැක්කන්. බඩියේ නෙමෙයි යට. නෑ. මේකෙන් දාන්න පිටර නෑ. ඔහෙ මෙන්නෝ නෑද බං? නෑ. ඔහෙ නේ. මම හරවල ගන්න මෙතන. අඩෝ. අය මේ බේබි සමන්තර කැට මේ තියෙන්නේ. කීයද? එකකින් ගන්න. රයිට්. ඒක තමයි. ගමන්ට. වමුණා. ඔයා හවුද පුතේ ආවේ? මම 23 ආවේ. නවම්බර් 23 ආවේ ක්වොරන්ටයින් හිටියනේ මම. ඔව්. අපි ඉදිරියට නම්බර් යන්නේ නැහැ. අපි ඔව් ඒක තමයි කියන්නේ. මේක අපේ දෙන්නේ oh ඇතුලෙන් දාපන්. ඇස්සොත් එහෙම නිකන් හරි. ඒ බඩු ටික ගන්න තිබ්බ තව බෑග් එකකට දාලා බා. ඕ බා. ඒ මොකද්ද මම මේ කරලා තියෙන්නේ? ඒක කඩන් වැටෙනවා. බඩු ටික මේ අඩු කරනවා. ඔව් අඩු කරන්න තමයි. හරහා. හරයි බලන්න. ඒකට වැඩිද? බර ඇද්ද? ඒකට වැඩිද හම්බ කරන්න. මේකට වැඩිද මේකට වැඩිද? අරගෙන දාද්දයි.
right එහෙනම් අපි ගියා. අපි අර අතන නවත්තමු නේ. බලන්න කඩේට දැන්නද? බෞද්ධ මන්දිරේ ගාව නම් ඉතින් අපි ඉන්නේ බා. පිස්සුවා. පිස්සුනේ. පිස්සුවා. පිස්සුවා. මේ ටී-ෂර්ට් මොනවද මේ තියෙන්නේ? ටී-ෂර්ට් මේ මේවා තියෙනවා. බලන්න බලලා දෙන්නු කරන් යන ටී-ෂර්ට්. මේකත් ඒකද? ඒක නෑ. මේ දෙක විතරද? ඔය දෙක විතර දැන්ට ගත්තේ. මේ 28 දාන්නද? තුනයි විතර. ඔව්. පොඩි මදින මෙහෙට ඇවිල්ලා මාරු කරගන්න කියන්නකෝ. මේ ටික දෙන්න. MCM කීයද පුතේ? 3යිද? 3යි. ඒක 327යි නේ 2700. මේක? ඒක හරි. පස්සේ තව කවරක් ගන්න කියලාද කියන්නේ? ඔව් එනවා. ඕකෙන් තව ගායක් ගන්න. ඒක දිගරින්නේ බෑලු. දෙන්නවා දිගරන්නේ. අර යාට කිව්වනේ කෝල් කරන්න කියලා. ඕකේ. නේ? රුපියක් කාලයක්? යම් අර අතන අර හන්දියේ කඩයක් තියෙනව නේද? ඔතන. ඒ ලගිරි කඩයක් තියෙනව මෙතන. කොහෙද? පොලේ කඩේ. කොහෙද? මේ මෙතන මේ විජේලි වනේ එක. ආ යන්. සොලිඩ් ස්පොට්ස් එකක් නේද? අලවගන්නේ කොහොමද? අපි යනවා රොටි කන්න. අපි යනවා මල්ලි රොටි කන්න. ඉතලා හිතලා ඒ වගේවත් වෙනවා. මේ පිටතර ටික දැන් මේ කුකුල්ල පැට වෙනවා කියලා. ඔය පොල්ලේ දාන්න මෙතන ටොක් ගාලා. ගෙරවටේ. ඔව්. සොටි උ ගන්නද? යන්න බෑ. වැඩන්නේ. පාට පෙට්ටියක් දෙන්න. පෙට්ටියක් දෙකක් දෙන්න. පාට පෙට්ටි එකක් ඇති පොඩි එකයි ඕනේ. පොඩි එක නම් ඉවර වෙලා අද තමයි වෙන්නේ. චිත්‍රපොත්? ඔව් චිත්‍රපොත් දෙන්න දෙකක්. මේක 40ෙන් දෙන්න. දෙකක්. ඔව්. මේ පෙන්සිල් කේස් එකක්? ඔව් ඕනිද? ඔව් ගමු. බලන්න මාළක මොනවද කිසිම කියලා. අඩිරු ඩයක් කියලා දාන්න. මේකෙත් ගන්න මාළක. රත්න. ඒ අපිටද? ඔව් අපිට පොඩි. ඕනේ මොනවද වලට 120ද? මේක ලොකු. එකක් තියෙන කවුරු කීයක් තියෙනවා. මේක තියෙන. මේ දෙක. ආරේ මෙන්න තියෙනවා අපි ගත්ත බඩු ටික. පොඩේ මෙහිනවා එකක්වත් නැහැ ඌට වෙපා වෙලා අnder දෙකයි ඈ. තුනට දෙකට විතරනේ. ඕ ගෙදර කරේ අරන් යන්නනොත් එහෙම. ඔය රොට. හරි. ආරා ටීවී එකේ රොට පාදස්ලා විතරයි. කොටන්නේ මොළු පැටියෙක් ඉන්නවා මේක ඇතුලේ. සද්ද දානවා. මේ යනකන් ඉඳලා සද්ද දාන්නේ. අපි යමු මොනවා හරි කන්න බා. ඔව් කොලේ කඩේට. කොලේ පොඩේ. මේ බිත්තර එක මෙහෙම දියුනේ අවුලක් නැහැ. අපි කට්ටිය යන ගමන් ඉන්නේ දැන් කන්න නවත්තන්න ඕන කොහෙන් හරි. එක තැනකට ගියා කඩේකට ඒක වහලා
දැන් අපි යනවා මේක බුලත් කෝපිටිය පාර යටියන් තොටින්. සීපෝත් නාවල පිටිය ඕන එකට යන්න පුළුවන්. ඕකේ අපි ආවා කඩයක් ළඟට. මචං මඩද උදන බහින්න බලන්න. අවුලන්න. සිපාප්‍රා. එදි හත රොස්සන්න ඕනේ. ඕනේ. රොස්. ලෝල් රොටියක් කන්නවා. මේ හොඳේ ගේ. පස්සේ දෙන්න. දෙකයි තුනයි. නැත නරකි. එපා බෑ. ඒ වරියන්. ෂා. දාවන්න. මොනවද තියෙන්නේ? පරිප්පු තියෙනවා. සම්බෝලක් තියෙනවා. chicken නේද? හොකන් කිද්ද? චූටක් දාන්න. වැඩි එච්චරයි. මම ලෝල් රොටි වන්න. හොඳයි. අය මට ප්ලේන් තියන්න දෙන්න. ඔව් ප්ලේන් තියන්න දෙන්න. ඕන සාර. දෙන්න. මේක නම් උනේ. Good morning. Oh. කීයද? 7යි. 20යි. ලෝල් රොටි දෙකයි. වඩේ එකයි. හරිනේ? වීඩියෝ එකේ අහලා තිබ්බා කමෙන්ට් එකක් දාලා ඔය උඹ මොනවද කරන්න කියලා. ඔව් L200 එකේ අයියේ මං කිව්වා ඉඩම් හිමි වැවිලි කරු කියලා. ඉස්සරහට ගන්න. ගන්න. ඉතින් මේ කට්ටිය බලනවා ඇති අපි මොනවද මේ ගත්තේ බඩු අද කොහෙද යන්නේ කියලා. ඉතින් මම නැවේදී පළවෙනි මගේ මේ පාර සැලරි එක ගන්නකොටම හිතාගත්තා ලංකාවට ඇවිල්ලා කවුරු හරි මොනවා හරි අමාරුකම් තියෙන දුප්පත් තැනකට මේ කෑම ටිකක් පොත් ටිකක් ඇඳුම් ටිකක් ඒ වගේ ටිකක් දෙනවා කියලා. ඉතින් මේ මට පුළුවන් විදියට මං අද මගේ යාළුවෝ ටිකත් සෙට් කරගෙන එහෙ තමයි යන්න හදන්නේ. ඉතින් මේවා දෙන්නේ කාටද කියලා ඔයගොල්ලන්ට පෙන්වන්නේ නැහැ. මේ අපි ගිහිල්ලා දීලා එනවා. ඉතින් තව දෙයක් ඉල්ලන්න තියෙන්නේ තමන් කීයක් හරි මොනවා හරි හම්බ කරත් තමන්ට වැඩි අමාරුවෙන් ජීවත් වෙන මිනිස්සු කොහේ හරි දැක්කොත් උදව් කරන්න කියලා ඉල්ලන්න තියෙන්නේ. මේ වීඩියෝ එක දාන්නේ මේ මොනවත් වෙන ලොකු සීන් එකකටවත් කිසිම දෙයකට නෙමෙයි. මේ අපිටත් අපි මේ දේවල් කරලා පෙන්නුවොත් මේ වීඩියෝස් බලන කට්ටිය වුණත් ටිකක් මේ හිතන්න පුළුවන් තමන්ට පුළුවන් විදියට කෙනෙක්ට උදව් කරන්න. ඉතින් ඒක තමයි එකම පරමාර්ථය මේ වීඩියෝ එකේ මේ ටික පෙන්නන. අපි දෙන කවුරුත් පෙන්වන්නෙත් නැහැ. ගිහිල්ලා දීලා එනවා. එහෙනම් අපි දැන් යන් කෑවා කාලා දැන් යන්න හදන. දැන් අපි ආපහු යන ගමන් ඉන්නේ.
අපි ආවා පොඩ්ඩක් මෙතන නවත්තලා යන්න මේ වීෝ යනවා පහලින් එල්ලෙන පාලමක් තියෙනවා දැන් නම් ඒක යන්න බෑ මේ කෑලි කැඩිලා විනාශ වෙලා තියෙන්නේ මෙන්න මේ හැරි ආ ඔට්ටුවට මෙතනින් පනිමුද ඒක ගල්ද බං ගල් මෙතනින් පැන්නොත් පනින්න එකම එකක් චූලා. කකුල් චූලා පනින්න. හැබැයි අතෙන්ද බැන්න අතෙන්ට පැන්නොත් හරි බෑ බං ඒත් ලොකු ගැම්මක් ගන්න ඕන මෙතන ඉඳන් එතෙන්ට පනින්න මේකේ කකුල් දෙක තියලා පයින්න ඕනේ මෙතන ඒත් අමාරුයි බං එක කකුල ලෙස්ස. ඔබ කියන්නේ මෙහෙටත් මෙතනත් බෑ අර මෙතනත් රැල්ල හැදෙන්නේ මෙතන යට ගල හින්දා අන්න අතෙන්ට පනින්න ඕන මෙතන ඉදක් කොයිද අතෙන්ට පනින්න නෑනේ පයින්නේ නෑනේ බුදු අම්මේ පනිමුද ඒ පාර පයින්න දැන්න ඒක දැක්කා වැටෙනවා ලස්සන පාලම බහගෙන ඉන්න. මේ පාරේ මේ දියැලි කීපයක්ම තියෙනවා ඔලු ඇල්ල තියෙන්නෙත් මේ පාරෙමයි ඉතින් එහෙනම් මේ වීඩියෝ එකේ වැඩි පෙන්වන්න දෙයක් නැහැ අද ෂෝට් වීඩියෝ එකක් මගේ වීඩියෝස් බලන කට්ටියට පණිවිඩයක් දෙන්න තමයි ඕන උනේ ඉතින් පුළුවන් විදියට කාට හරි උදව්වක් කරන්න කවදා හරි ඔයාලට ඒක තියේවි ඒක තමයි දෙන්න තියෙන පණිවිඩේ ඉතින් වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න හැමෝම පරිස්සමෙන් ඉන්න කොරෝනා කාලේ තවත් වීඩියෝ කීපයක් ඉස්සරහට එනවා ඒ ටිකත් බලන්න පුළුවන් වෙයි එහෙනම් හැමෝටම ජය වේවා